හරි ChatGPT ChatGPT ගැන කතා කරට කලින් ඔලා ෆිල්ම් එක බල්ල තියෙනවා ඒ ෆිල්ම් එක බල්ල තියෙනනම් ඒක මතක ඇති ප්‍රධාන නළුවා කතා කරනවා එයාගේ වැඩ කරගන්න ඇප් එකක් එක් ඇතරම ඇප් එකක් කිව්වට නිකං ඔපරේන් සිිස්ටමක් වගේ ChatGPT කෙන ඇත්තරම ටිකක් ඒ වගේ අපිට නිකං පර්සනල් ඇසිස්ටන් කෙනෙක් වගේ කියන්න පුළුවන් එතකොට මේකින් වෙන්න ඇතරම මෙයාලගේ තියෙනවා GPT3 කියලා ලැංවේජ් ප්‍රොසෙසි මොඩල් එකක් එකැන ඒක කරලා තියෙන්නේ දෙදස් විසේක වෙනකං ලෝක වෙච්ච දේවල් අරගෙන ඒවා මොල්ල එකට දාලා එකැන ඒයි ඒයි ප්‍රෝගමින් කරන කටි දන්නවා එකැන අපි ඒ ට්‍රේන් කරන අපිට මොඩල්ලයක් හදන්න නිටසේක පාචි කල තමයි ආටිෆිශල් ඉන්ටලිජන් කෙනෙක් හද අගත් කල තියෙන්නේ ටෙක්ස් බේස් කමිනිකේෂන් එකැනවට වහරි මොකහරි ටයිප් කරලා තමයි මේ එකත් එක්ක කමිනිකේට් කරන්න වෙන්නේ එකැනේ මතක ඇති මීට කලින් ආවා ඩාලී මිජ්ජනී ඒ වගේ ඇසිස්ටන්ස් ලාව ගැනේ ඒවරංගුවක්කාවේ මේජ් ප්‍රසසිං වලට එකත් බැයි බැලුවන මතක ඇති අපි ටයිප් කරපු දෙයක් තමයි අපි ඒකට ඉම්පොට්ටයක් දෙන ටයිප් කරලා අපිට අපේ අකර විෂණයක් තිරන ඒක අපි ටයිප් කරලා දුන්නට පස්සේ එයා ට්‍රේන් කරලා තින විදිහට අපිට අවට්පුට්ටක් දෙෙන දැ මේ ChatGPT එකෙන් කරන්න ඇත්තරම මේලක ටාගට කල තියෙන natural language processing outputs දෙන්න කියැනෙ දැන් ඔයා නිකං ඔයාගේ යාලු එක කතා කරන වගේ තමයි ඒ එක කතා කරන්න එතුර මේ ඇතරම එකතයි ලොකු ඇචිවමට අපි ටෙක්නෝජි වයිස් ගත්තොත් මොද මේ ඇතරම ට්‍රයි කල බැලුත්වාල තේරයි මේක සෑහන ඇඩ්වාන්ස් කැන හන ඕන ප්‍රශ්නයට උත්තර දෙන්න පුළුව තම එක තියෙන්නේ පබ්ලික් බීට ස්ටේජ් එක තකොට මේකත් මේකට වාලට ඉස්සරනං මේ ඒක ඉන්ටරක් කරන්නවාට වේට ලෙස්් හක ඉදලා තමයි ක්ස සම්මිට මේකන හැබයි නෑ වාට පුළුවන් ඔයාගේ Google කවන්ට එකෙන් ලොග් ගලා මේකත් එක් ඉන්ටරක් කරන්න මඟකට විඩකින් පොඩි ගයිඩ් දෙන්න කොමද කරන්න කියලා වාසිනන් ඉතින් ඇතරම සෑන ගොඩක් තියෙන මොද ඔයාට දැන් තනිය වැඩ කරන කෙනෙක් නයිතන්න උදන් ඔයා ෆ්‍රීලාන්ස කෙනෙක්වාගෙනම් වාට ඕන්නන් කස්ටමස්ලා කලයින්් සහයාගන්ට ඒවට ලියුම් ලියන්න ඕන්න මේක යුස් කරන්න පුළුවන් එකැනෙ කියන්න පුලන් ගැන ඉංගලිස්වරයෙන් කිවොත් මට මේ කලයින් කෙනෙක්ට ප්‍රඩක්ටයක් ඉන්ට්‍රඩියස් කරන්න ඕන ඒකට කොහොමද ප්‍රොෆෙෂනල් ඊමේල් ලැක් ලියාගන්න ඒ වගේ දේවල් ඇහුවොත් යටවා කරල දෙන්න පුළුවන් එතකොට කොපිරයිටං වැඩ කොටිම් වාට පුළුවන් YouTube ස්ක්‍රප් නත් ලියාගන්න YouTube වීඩියෝස් වලට ස්ක්‍රප්න් ස්ක්‍රප් නත් ලියාගන්න පුළුව ඒවගේ හැකේවල් තියෙනවා එතකොට තව තියෙනවා කැනෙ මෙන්ෂන් කරලා ඒකෙන් හරි කෝඩයක් ලියන්න කියලා හිතන්නක දැන් ෆයිල් රීඩයක් පයිලියන්න ඕන්න මේකට කිවොත් ජාවලින් ෆයිල් රීඩයක් ලේ හැටි කෝඩ් ලියන්න කියලා මෙයා වාට ඒකට සම්පල් කොඩ්ඩේ දෙනවා රයිට් කරලා අතර මේක සෑහන ඇඩ්වන්ස් යතින් බලද හරි ඊලාකට බලමු අපි තාම තරුණු ප්‍රශ්න මේකෙන් තියෙන බලපෑම් ඉගෙන අවාසිමනවා අවාසි මන්දගෙන විදිරන ඇතරම මේක තාම බීටා මට්ටම තියෙන පබ්ලික් බීට එකැනේ තාම වාට මට මතක හැට මාස තුනක් වෙනකම් ්‍රී ක්සස් තියෙනවා වට පුළුවන් Google කවන්ට එක යුස් කරලා ChatGPT ලොග් වෙලා ඕන දෙයක් ට්‍රයි එකන මේ ChatGPT එක යුස් කරලා ප්‍රශ්නහලායිවට විස්තර ගන්න පුළුවන් පස්සේ හැබැයි මේ කට්ටියවන් හිතන්න මේක කමර්ශලයිස් කරයි මේ ඇතන මෙච්චර දෙයක් කරපු එක එයාලට මොහරි ප්‍රතිලා බැත්තිය නැත්ත පයි එතකොට එතින් බලද්දී තව හෙමුණොත් දැන් තියෙන ප්‍රශ්න තමයි මේ වගේ දෙයක් තියෙන එකෙන් ඔය කොපිරයිටිං ජොබ් සලට පඩි ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ඒගැන කොපිරයිටිං ස්ක්‍රප්ටිං වගේ කැනල් රයිටිං රේඩ් වැඩ තියෙන අයට පොඩක් මේක ඉෆෙක්ටෙන්ඩ පුළුව සමරක්නට ඉතන පොද මේකට කෝඩ්ස් ලියන්න පුළුවන් ඉද ප්‍රෝගමස්ලට සොෆ්ට ඇන්ජිනියස් ලට වගේ ප්‍රශ්නයක් වෙන්න පුළුවන් ලැබ වන්න හැබ ඉතන්න එක තාම ඒ තරන් දියුණු කියලා මොකද ප්‍රෝගමින් කරපු කෙනෙක් දන්න මේ වගේ කෝඩ්ඩක් ඉතින් අපිට ඔන්නන් ස්ටක් ඕට එක උනත් හොයාගන්න පුළ එකැනෙ කිවොත් ඇහුවොත් මට ෆයිල් රීඩ් එකට කෝඩ්ඩක් Google සර්ච් කරලා හොයාගන්න පුළුවන් ඕන තරමකින් හැබැයි සොෆ්ට්වෙයාර් එන්ජිනියරින් කරලා තියෙන කෙනෙක් දන්නවා සොෆ්ට්වෙයාර් කියන්නේ එච්චර ලේසි දෙයක් නෙමෙයි මොකද කම්ප්ලෙක්ස් සිස්ටම්ස් ගොඩක් තියෙන. එතකොට මේක ඇත්තට තාම තියෙන්නේ ඒ තිඹලදී පොඩ්ඩක් තාම ප්‍රාථමික මට්ටමේ කියන්නේ ඔයාලට මොකක් හරි කෝඩ් එකක් ලියා ගන්න පුළුවන්. ඒකට කම්ප්ලෙක්ස් සිස්ටම් එකක් තාම හැන්ඩල් කරගන්න බෑ. එතකොට මම හිතන්නේ තාම තව අවුරුදු 10ක් 15ක් යනකම් අපිට chance එක තියෙනවා මේවට ඇඩප්ට්. එතකොට අනිත් දේ අනිත් තව කෙනෙක්ට හිතන්න පුළුවන් දැන් අර මම කලින් කිව්වා වගේ මේක self aware system එකක් වේද කියලා. ඒ කියන්නේ මෙයාට පුළුවන් විද්ද එයාගෙම improvements කරලා
මනුෂයගේ බුද්ධයටත් වඩා වැඩි තත්වයකට පත්තෙන්ට ගැන් මං හිතන්න හැබැයි තාම ඒ ප්‍රශ්න හැමෝටම තියෙන ගැන තාම මේක ඇතින් හොටම අලුත් සබ්ජෙට්ට ගැනත මේ ඒ අයි සබ්ජෙට්ට ඇත්තරම ගොඩක් ගැන කලින් පටන් ගත්තත් තාම ඇඩවන්ස් මට්ටමට ඇල්ල තියෙන පහුගිය අවුරුදු 10 15 ඇතුළත එතකොට තාම කට්ටිය දන්නේ නැහැ ඉලොන් මස්ක් කියලා තියෙනවා ඒ අයි කියන්නේ ටිකක් භයානක දෙයක් කියලා අපි ඒක අනාගතයට බාර කරමු හරි මේක ට්‍රයි කරන්න තියෙන්නේ මේ URL එකට යන්න ඊට පස්සේ මේකෙන් login මෙතනින් ඔයාලට යූස් කරන්න පුළුවන් ඔයාගේ Google account එක ඊට පස්සේ මේ වගේ page එකක් එනවා මෙතනින් කැමති දේ type කරලා answer ගන්න පුළුවන් හරි මට කියන්න තියෙන එච්චරයි වීඩියෝ එක බලපෑම thank you ඊළඟ එකකින් අපි හමු